ඔයාගේ මූණ ඉක්මනින්ම සුදු කරලා ලස්සන කරන්න පුළුවන් හොඳම ආලේපනයක් තමයි කෝෆි කියන්නේ. අඳුරු වෙලා තියෙන ඔයාගේ සමට නිරෝගිමත් පැහැපත් බවක් ගෙන ඒමට කෝෆි වලට හැකියාවක් තියෙනවා. මූණේ තියෙන අඳුරු බව, පිග්මන්ටේෂන් තත්ත්වයන්, කළු ලප, ඒ වගේම තමයි අවුවට පිළිස්සුණු ස්වභාවය. මේ දේවල් ඉක්මනින්ම මඟ හරවමින් ඔයාගේ මූණට හරිම ලස්සන නිරෝගිමත් පැහැපත් බවක් ගෙන ඒමට කෝෆි කුඩු වලට හැකියාව තියෙනවා. ඔයා කැමති නම් ඉක්මනින්ම සුදු වෙන්න ඔන්න දාලා බලන්න පුළුවන් හොඳම පැක් එකක් තමයි කෝෆි කියන්නේ. අපි දැන් ඉක්මනින්ම බලමු මේ කොෆි පැක් එක හදාගන්න විදිහ. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා කෝපි කුඩු. ඊළඟට අවශ්‍ය වෙනවා වියලි කහ කුඩු. මේස හැඳි කාලක් එකතු කරගන්න. ඊළඟට යෝගට් හරි මී කිරි හරි හැන්දක්. ඔයාට තියෙන්නේ ඔයිල් ස්කින් එකක් නම් ඔයා මේකට යෝගට් එකතු කරගන්න නැතුව කෝමාරිකා ජෙල් එකතු කරගන්න. ඔයාගේ මූණට හරිම ලස්සන නිරෝගිමත් බවක් ඔයාට පළමු ආලේපනය ලබා ගන්න පුළුවන්. ගොඩාක් වෙලාවට අපි වයසට යාමත් සමගම අපේ මූණේ ඇතිවන රැලි වැටීම්, එල්ලා වැටීම්, වියපත් බව මේ දේවල් ගොඩාක් අය මුහුණ දෙන මූලිකම ගැටලු. කෝපි කුඩු වලට පුළුවන් ඔයාගේ සමේ රැලි වැටීම්, එල්ලා වැටීම්, ඒ වගේම වියපත් බව අඩු කරලා සමට නිරෝගිමත් බවක් ගෙන එන්නට, හරිම ලස්සන නිරෝගිමත් පැහැපත් බවක් ගෙන එන්නට, ඒ වගේම ඇස් වටා තියෙන අඳුරු බව අඩු කරන්නට කෝපි කුඩු වලට මූලිකම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි පිග්මන්ටේෂන් තත්ත්වයන් වලට, ඇක්නි වලට, අවුවට පිළිස්සලා තියෙන ඔයාගේ සමට ඉක්මනින්ම නිරෝගිමත් බවක් වගේම පැහැපත් බවක් ගෙන ඒමට කෝපි කුඩු වලට හැකියාව තියෙනවා. සතියට දවස් 3ක් මේ ආලේපනය ඔයාගේ මූණේ ආලේප කිරීම තුළින් ඔයාට ඉක්මනින්ම හොඳ පැහැදිලි වෙනසක් බලා ගන්න පුළුවන්..